ඒත් එක්කම ආරංචි එක නෑ වැඩි හොඳට. කියන්නේ තව ලයින් එකක් තියෙනවා. ඔය ඒ ලයින් එකෙන් පස්සේ ෆෝන් එක දෙන්න මට. ඊට පස්සේ මම අහන් තියෙනවා දැන් සේරම පැහැදිලි නේද? ඊට පස්සේ තමයි රත් වෙලා ගියේ. දැන් ඔව් මම දැන් ඒක ගියා. FBI එකේ දැන් අර එක රිපෝට් කරලා. හරි නේ. හරි. අපි බලමුද රිහර්සල් එක? දැන් ලෝකයි. ඉතින් කොහොමද? මේ ගම්සල හිතාගෙන ඉන්නේ හැංගි හොරා ගේම් ගැහුවම අපි මුකුත් දන්නේ නැහැ කියලාද? ආ? ගම්සල මහ ලොකු චණ්ඩියද? ගම්සලට මුලින්ම කිව්වා. දැන් ඉතින් බේරුමක් නෑ. අනිත් එක තමුසෙලව බේරගන්න රොකී එන්නේ. ආ කොහොමද? මේ නූර් ඔයාට ප්ලේ කරන්න පුළුවන් ඕන නම් බලන්න. ඒක එහෙම ගන්න ඕනේ. අල්ලන්න පුළුවන්. කවුද? තුනක් තියෙනවද? ඔව්. ඒක එහෙම හැදිලා තියෙන්නේ. එතන නෑ. හරි අපි රිහර්සල් එක බලමු. අපි රිහර්සල් එක බලමුද? අපි ඉස්සරහ වෙලාවක පොඩ්ඩක් ගානේ ඉන්න. පොඩි ස්පේස් එකක් තියා ගන්න මුන්ට ෆ්ලෑෂ් එකක් තියෙනවා මට කපන්න. රන් දෙකත් එක්ක ඉතින් රොක් එකක් තියෙනවා මැරෙනවා වගේ ඔව් නෑ නෑ පොඩ්ඩක් දැන් ඉන්න හොරා කියන්නේ බයක් දෙකටම නැති එක පාවන්න. කොහොමද? දන්නවා වෙන දේ. ඉතින් කොහොමද? මොකද මේ අරවා ටික උඹලට මතක් වෙනවා. කෝ දැන් තමුසෙලාගේ චණ්ඩිකා? ගම්සල හිතාගෙන ඉන්නේ හැංගි හොරා හැමදේම කළාම ඒක වෙන්න පුළුවන්. ඒකයි ඒ මිනිහා මේ බොස්ට හානියක් කරේ නැත්තේ. දැන් මේ මිනිහට පුළුවන් අපිව බ්ලැක්මේල් කරන්න. මට එබන්දි ඕනේ. එබන්දිට කිසිම සීරීමක්වත් වෙන්න බෑ. තේරුණානේ? ශක්‍රයා? නෝ මට එබන්දි ඕනේ. වෙන්න මොකෙක්වත් නෑ. අපේ කට්ටියට බාර දෙමු වෙන කරන්න දෙයක් නෑ. හිතාගෙන ඉන්නේ කවුරු හරි ඇවිල්ලා මුන්ව බේරගනි කියලා. අපේ කට්ටියට බාර දෙමු..